සංගීතය නිසා මේ වෙනකොට අසේනිට ඇත්ත විස්තරය ඔක්කොම කියලායි තියෙන්නේ. මොකද නිසාට තේරෙන්න ගත්ත මේ වෙනකොට කල්පනා කරන්නේ නිසාවයි අසේනිවයි දෙන්නවම රවට්ටන එක කියලා. ඒක තේරුනේ අහම්බෙන් නිසාට මුණ ගැහුණු තාරුකා නිසාට කල්පනා ගැන කියපු විස්තරය නිසා. කොහොම හරි මේ වෙනකොට නිසා කල්පනා ගැන සියලු රහස් එලි කරලා ඉවරයි. කල්පනා තවම නිසා කල්පනාගේ ඇත්ත හෙලි කරපු බවක් නම් දන්නේ නම් නැහැ. දැන් ඉදිරි කොටසේදී කල්පනා එනවා මහීලගේ ගෙදර අසේනිව හොයාගෙන. බොහෝ වෙලාවට ඒ වෙලාවේ කල්පනා දැනගන්න ඉඩ තියෙනවා නිසා විස්තරේ සියල්ල අසේනිට කියලා තියෙන බව. ඒ වෙලාවේ දැනගන්න නොලැබුණත් ඉදිරි කොටසකින් ළඟදීම කල්පනට දැනගන්න ලැබෙනවා ඒ බව. ඔන්න ඔතන ඉඳන් තමයි නිසා එක කල්පනා වෛර බඳින්න ගන්නෙ. නිසා ඇත්ත හෙලි කරලා කල්පනට ද්‍රෝහි වුණු එකට කල්පනා නිකන් ඉන්නේ නම් නැහැ. මොකද කල්පනාගේ තාත්තාත් කල්පනට කියාවි දැන් ඉතින් නොකිව ඉවරයක් කරලා දාලා වරින් කියලා. ඉදිරියේදී කල්පනා රැකලම ඉඳලා මඟද නිසාව මුණ ගැහෙනවා. එතනදී කල්පනා නිසාට කියනවා අසේනිට කියපු හැම දෙයක්ම වගේ ආයෙ බොරුවට කීවේ කියලා නිසාට කියන්න කියලා. ඒ කියන්නේ අසේනිව ආයෙ නිසාට හම්බෙලා නිසා බොරුවක් කළේ කියලා ආයෙ අසේනිට කියන්න කියලා. නිසා එකට අකමැති බව කල්පනට ඒ වෙලාවෙම කියනවා. ඊට පස්සේ කල්පනා නිසාට මරණ තර්ජන කරනවා. ආයෙම එහෙම නොකිව්වොත් මරනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට සංගීතයේ ඉදිරි කොටසකින් වේවි කියලායි අපේ අනුමානය. කොහොම වුණත් නැවත නිසා කල්පනාගේ පවුවැඩවලට නම් හවුල් නොවේවි කියලා තමයි අපේ විශ්වාසය. මොකද නිසා මේ වෙනකොටත් කල්පනාගෙන් හොඳට බැට කාලා තියෙන නිසා. තව දෙයක් තියෙනවා. නිසාට ඉදිරියේදී කල්පනාත් එක්ක විසඳගන්න ලොකු ගනුදෙනුවකුත් තියෙනවා. ඒක අපි ඔයාලට ඉදිරි වීඩියෝවෙන් ගෙන්නම්. මේ දේවල් මේ විදියට වෙනකොට මහේ යසිනගේ ඇත්ත ආදරයට තියෙන බාධා ටික ටික අඩුවේ කියලත් අපට හිතෙනවා. මොකද අසේල කල්පනාගේ ජරාවැර ටික ඉදිරියේදී දැනගත්තාම මහේට තියෙන අකමැත්ත අඩුවේ කියලත් අපිට හිතෙනවා. එහෙමනම් ඉතින් මේ පිළිබඳව ඔබේ අදහසක් ඇත්නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ මතක් කරලා ලියන්න.